මං කිව්වනේ. මතක් වෙන්නේ නෑ හුතු කියන්න ඒවා. හරි බං, ඔන්න අදත් විදු ආවා තවත් සුපිරි වීඩියෝ එකකින්. උඹලා අහලා තිබ්බනේ ලෙවල් C account එකට මොකද්ද වෙලා තියෙන්නේ, මොකද්ද වෙලා තියෙන්නේ මගුල් වගේ කාලේ උඹලටත් ඕන නැති මගුලක් නෑ, අනුන්ගේ මගුලක් හොයන්න තියෙනවා කනවා යකොත් අපිව. හරි දැන් ඒ වැඩක් නෑ. ඉතින් අලුත් account එකක් බස්සලා තියෙන්නේ. ඉතින් අපි අර බලන්න යන්නේ අද account එක මොකද්ද කියලා බලන්න යන්නේ. උඹලට අනුන්ගේ මගුලක් හොයන්න තියෙනවා, වෙන මගුලක් ඕනෙත් නෑ. ඉතින් අපි බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. කලින් account එකට මොකද වුනේ? මොකද උඹ විදුවද? ඈ? නෑ නෑ නෑ. නෑ නේ. ආ, නෑ, නෑ. නැගිටපන් මගේ channel එකේ මගේ වීඩියෝ එකක්. උන්ට යකෝ පොඩ්ඩක් මේ ගෙදරට ඇවිල්ලා ඉවරලා වීඩියෝ එකක් කරගන්න ඉවරලා මුන් මගේ ඒවා ගහන්න එනවනේ බං. කරේ නගින්න එපා. බලන්කෝ බං. දැන් තමයි විදු ආවේ. හරිද? ඉතින් මෙච්චර වෙලා අර පිස්සෙක් කියවෝ ඒව ගණන් ගන්න එපා. මේ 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 දැන් මට ඉන්ට්‍රෝ ගන්න දෙයක්වත් නෑ. ඌ ඉන්ට්‍රෝ එකත් අරගෙන තියෙන්නේ. හරිද? හරි බං ඔන්න දැන් යකෝ විදු ආවේ. පිස්සෙක්ද උඹ? පිස්සු බං මුට. හරි. ඉතින් දැන් අද අපි කියන්නේ නෑ ඇත්තටම අර කවුරු කවුද මන්ද එක්කෙනෙක් කියලා කිව්වා. ඌ කිව්වා වගේ ඌ කිව්වේ කතාව ඇත්ත හැබැයි. හරිද? ලෙවල් C account එකට මොකද උනේ කියලා කට්ටිය අහනවනේ. ඒක සහ විදු අලුතෙන් බස්සපු account එක මොකද්ද? හරිද? විස්තර ඔක්කොම ටික අද ඔයාලට කියන්න යන්නේ. ඉතින් අද අපිට මේ පැදුරු පාටියට එකතු වෙලා ඉන්නවා අපේ වන්නියා ඉන්නවා. වන්නියා හායි කියන්න. හායි හායි. හායි හායි. හරි වන්නියා හායි කිව්වා. වන්නියා එකෙන් ඉන්නේ අනුවා. ඉතින් වන්නියා මයික් ඕෆ් කරගෙනම ඉන්නේ. මොකද නැත්තම් කුරුල්ලොන්ගේ කිචිපිචි නාදය සහ අලියොන්ගේ කුංච නාදය ඇසෙන නිසා ඕෆ් කරගෙන ඉන්න. හරි. ඊට පස්සේ අපිත් එක්ක අංගොඩයා ඉන්නවා. අංගොඩයත් මයික් එක ඔන් කරලා හායි කියන්න අංගොඩයා. හායි හායි. හායි හායි. අංගොඩයත් ඕෆ් කරගෙන ඉන්න. මොකද නැත්තම් පිස්සෝ කෑ ගහනවා ඇහෙනවා. හරි. ඊට පස්සේ කොටු මූණා. කොටු මූණ ඔන් කරලා කතා කරන්න. හායි කියන්න. හායි හායි හායි. හායි හායි හායි. කොටු මූණ කියන්නේ මෙන්ටල්, අංගොඩයා කියන්නේ චකි. ඉතින් මේවා සේව් වෙලා තියෙන්නේ කොහොමද කියලා මන් දන්නේ නෑ ඇත්තටම. මේ අර ඌ තමයි සේව් කරලා තියෙන්නේ මන් නෙමෙයි ඈ. හරි කොටු මූණ කිය කොටු මූණත් මයික් එක ඔෆ් කරගෙන ඉන්න. මොකද නැත්තම් මේ වීඩියෝ එක කොටු කොටු වෙනවා. හරි. ඉතින් හරිද? අපි ගිල්ඩ් එකකුත් හදලා තියෙන්නේ. අපේ පරණ ගිල්ඩ් එක The New Blast. හරිද ළමයි? ගිල්ඩ් එකත් හදලා තියෙන්නේ කෙලින්ම level 6. Guild එකේ දැන්ටමත් 50ක් ඉන්නවා. කෙලින්ම ලබන සතියේ level 7 වෙනවා ගිල්ඩ් එක. ගිල්ඩ් එකේ විස්තරය ඔයාලා මුලින් පෙන්නලා ඉන්නම්කෝ ගිල්ඩ් එකේ සීන් එක. හරි ගිල්ඩ් එකේ දැන්ටමත් 50ක් ඉන්නවා. ඊට පස්සේ කෙලින්ම ගිල්ඩ් එකේ ලීඩර් කවුද? මම ලීඩර්. ලීඩර් මම කලින් වගේම. ඉතින් මේ ගිල්ඩ් එකේ ඊට පස්සේ මචං ඇක්ටිං ලීඩර් එකෙක් ඉන්නවා. අයියෝ මේ මොකාද? ඇක්ටිං ලීඩර් වරේ. ඇක්ටිං ලීඩර් කවුද බං ඉන්නේ? මේ ඌ නම් ඉතින් ඇක්ටිං ලීඩර් ඉතින් හිටියා කියලාත් ඉතින් කිසිම වැඩක් නෑ. මේ මූ තමයි ඇක්ටිං ලීඩර් විදිහට ඉන්නේ. ඉතින් ඇත්තටම ගිල්ඩ් එකේ බොට්ටු නෑ. ගිල්ඩ් එකේ ඇත්තටම එකම එක බොටයි ඉන්නේ. ඒ කවුද කියලා ඉතින් මම මේ නම කියන්න යන්නෙත් නෑ. ඉතින් එකම එක බොටයි ඉන්නේ. ඉතින් කොහොම හරි ඇක්ටිං ලීඩර් විදිහට ඉන්නේ මේ නයනක කියලා එක්කෙනෙක්. හායි කියපන්. හායි හායි. දැන් පලයන්. හරි. ගිල්ඩ් එකේ ඇක්ටිං ලීඩර් ඌ මොකද කියන්නේ? නෑ උඹ තමයි ලීඩර්. හරිද ගිල්ඩ් මම තමයි ලීඩර්. ගිල්ඩ් එකේ ඇක්ටිං ලීඩර් තමයි ඔය ඇවිල්ලා ගියේ දැන්. ඉතින් අපේ ගිල්ඩ් එකේ බර සෙට් එකක් ඉන්නවා මචං, සුපිරි ප්ලේයර්ස් ඉන්නේ ඇත්තටම. ඉතින් ගිල්ඩ් එකෙන් සමහර කට්ටිය අපි කික් කරලා දෙනවා මොකද ප්ලේයින් මදි හින්දා. ඉතින් එයාලා තව අලුත් ගිල්ඩ් එකක් හදලා අපේ වගේම නම දාලා එහෙම සීන් තියෙනවා. ඒගොල්ලෝ අවදානම් නම් දෙන්නේ නෑ. මොකද මේ කවුරුත් දන්නේ නැති කට්ටිය රීච් කරන්න ඕනේ නෑ නේ. ඒ ඕනේ නෑ. ඉතින් ඒවා අපි ගණන් ගන්නෙත් නෑ. අනිත් එක තවත් කට්ටිය කියලා තිබ්බ අපේ ගිල්ඩ් එකට අපිට කොල්ලොන්ව දුන්නා කියලා නේ. එහෙම කවුරුත් දුන්නේ නෑ. පිනට කවුරුත් කොල්ලෝ දුන්නේ නෑ. මේගොල්ලෝ තමයි අපේ ගිල්ඩ් එකේ කොල්ලොම තමයි ඇවිල්ලා මේ කතා කරේ, අපේ ගිල්ඩ් එකට එන්නම් කියලා එහෙම කතා කරා. අපේ දන්න කොල්ලෝ සෙට් එකම තමයි ඉන්නේ. අපේ චකීලා, අනුවලා, ශානලා, රූහිලා ඔක්කොම මෙන්ටල්ලා ඔක්කොම ඉන්නවා. අනුවලා. හරිද? නම් කියන්න ඕනේ නෑ. අපේ සෙට් එකම ඉන්නවා. ඉතින් ගිල්ඩ් එකට කවුරුත් කට්ටිය දුන්නෙත් නෑ. හරිද? ගිල්ඩ් එකට කැමැත්තෙන් තමයි කොල්ලෝ ටික ආවේ. ඒකත් කියන්න ඕනේ මතක් කරලා. හරි දැන් අපි බහිමු කතාවට. ලෙවල් C account එකට මොකද උනේ? හරි. ලෙවල් C account එක මට දුන්න එකක් නේ මචං. ඒ කියන්නේ මං වීඩියෝ එකකුත් දාලා තියෙනවා. ඒකේ ඇවිල්ලා පිනට හම්බෙච්ච එකක්. නේ? නේද? පින ඈ? නෑ. ඔව්නේ. පිනට හම්බෙච්ච එකනේ. ඔව්. ඉතින් පිනට හම්බෙච්ච ඒවා අපිට සදාකල් තියාගන්න බෑනේ. ඒවා දෙන්න වෙනවනේ. ඉතින් ඒකෙන් හින්දා මම ඈ? පිනට දුන්නේ ඒවා තියාගන්න නරකයි. නරකයිනේ. ඉතින් ඒක හින්දා යාළුවනේ මං පිනට හම්බෙච්ච එක මම හොරකම් කරන්න ගියේ නෑ ඇකවුන්ට් එක. ඒ හොරකම් කරන සීන් වල මම නෑනේ ඇකවුන්ට් උස්සන. ඒවා මට පෙන්වන්නත් බෑ මම නෑ ඒ සීන් වල. ඉතින් ඒක හින්දා මම ඇකවුන්ට් එක දීපු කට්ටියටම ආයෙමත් දීලා මම එතනින් අයින් වෙලා ගිල්ඩ් එක හදලා මම ආවා මචං. කිසිම තරහක් නෑ. කිසිම තරහක් නෑ. කිසිම ප්‍රශ්නයකුත් නෑ. එතනින් අයින් වුණා විතරයි. හරිද? ඊට පස්සේ මම හෙව්වා ඇකවුන්ට් එකක් ගන්න කොහෙද තියෙන හොඳ තැනක්.. කවුද ඇකවුන්ට් සේල්ස් වල හොඳ කට්ටිය ඉන්නේ කියලා හොයද්දි මට හම්බුණා මම මේ ඇකවුන්ට් එක ගත්ත කට්ටිය. හරිද? ඉතින් මං කියන්නම් විස්තරේ ඔක්කොම ඇකවුන්ට් එක ගත්තේ කාගෙන්ද, ගත්තේ කොහොමද, ඇකවුන්ට් මම ගත්ත විදිය සහ මගේ කලින් එකට මොකද වුනේ කියලා තමයි කියන්න යන්නේ. හරිද? ඉතින් මම ගත්ත කෙලින්ම ඇකවුන්ට් එක කාගෙන්ද? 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 කාගෙන්ද කියපන්. හැපි හැපි MVL Happy සහ MVL Senso. හරිද? හැපි කොහොමත් සතුටින්ලු ඉන්නේ. ඉතින් හැපිට ඔයගොල්ලෝ ගිහලා අනිවාර්යෙන් සතුට කියලා මැසේජ් එකක් දාන්න ඕනේ. මං ඔක්කොම විස්තර ටික කියන්න. හරි, මුලින්ම ඒගොල්ලන් පෙන්නලා ඉන්න බෑනේ. මේ බලපන් උඩින්ම ඉන්නේ වන්නියයි බලපන් මාර උන් ඉන්නේ බං මේකේ. ඔව් මින්ඩ අපි එයාලා පෙන්නමු ඔක්කොටම කලින්. මේ තියෙන මචං මේ ඉන්නේ හැපියා. මේ ඉන්නේ හැපියා. හැපිලගේ හැපි සහ සෙන්සෝ කරන The Marvels guild එක තමයි මේ තියෙන්නේ. හරිද? ලංකාවේ පරණම ගිල්ඩ් එකක් මේක ඇවිල්ලා V batch තියෙන, V batch තියෙන ගිල්ඩ් තුනක් නැත්නම් හතරක් නේ. හරි සුළු ප්‍රමාණයකට V batch තියෙන්නේ. ඉතින් ඒ සුළු ප්‍රමාණය අතරින් එකක් තමයි The Marvels guild එක කරන හැපි සහ සෙන්සෝ කරන The Marvels guild එකටත් V batch තියෙනවා. V batch තියෙන අවුරුදු 4ක් විතර පරණ ගිල්ඩ් එකක් තමයි The Marvels කියන්නේ. සුපිරි ගිල්ඩ් එකක් එළකිරි. ඒක තමයි කරන්නේ, ඒක කරන්නේ ඇවිල්ලා හැපි සහ සෙන්සෝ. ඉතින් හැපි සහ සෙන්සෝ කියන්නේ ඇකවුන්ට් සේලර්ස්ලා දෙන්නෙක්. ඒගොල්ලෝ ඇකවුන්ට් විකුණන වැඩ ඒ ඔක්කොම කරනවා. ඒගොල්ලන්ගෙන් තමයි මම ඇකවුන්ට් එක ගත්තේ. හරිද? ඉතින් ඔයාලටත් ඇකවුන්ට් එකක් ගන්න ඕන නම්, හරිද? ඇකවුන්ට් එකක් ගන්න ඕන නම් දැන්ම යන්න ඕනේ කොහෙටද? මගේ කමෙන්ට් සෙක්ෂන් එකට. මගේ කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙනවා මචං කෙලින්ම, මොනවද තියෙන්නේ? හැපිගේ සහ සෙන්සෝගේ ගෲප් ලින්ක් ටික. ඉතින් ඒ ගෲප් ලින්ක් ටිකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඒ ගෲප් වලට ඔක්කොම ගිහලා ජොයින් වෙන්න. පල්ලෙහා තියෙනවා කමෙන්ට් සෙක්ෂන් එකේ ගෲප් සෙට් එකක්, ගෲප් පහක් විතර තියෙනවා. ඒ පහටම ගිහිල්ලා හැමෝම ගිහිල්ලා ජොයින් වෙන්න එක දිගට. එතකොට ඔයාලට ඒක ඇවිල්ලා මචං කෙලින්ම බඩු වගේ අප්ඩේට් වෙන්නේ ඈ. ගිනි ගින්දර වගේ විනාඩියෙන් විනාඩියට අප්ඩේට් වෙනවා, ඇකවුන්ට් වෙනවා. රුපියල් 10000, 15000, 20000, 30000, 40000, ලක්ෂ, ලක්ෂ දෙක, තුන, හතර, පහ, ලක්ෂ දහයටත් ඇකවුන්ට් තියෙනවා. ඉතින් ඔයාලටත් ඇකවුන්ට් එකක් ගන්න ඕන නම් අනිවාර්යෙන්ම දැන්ම යන්න ගිහිල්ලා පල්ලෙහා තියෙන ගෲප් එක ඒවට අනිවාර්යෙන්ම ජොයින් වෙන්න. ගෲප් පහක් තියෙනවා, පාරම ජොයින් වෙන්න. ජොයින් වෙලා ඉවරලා සුපිරි ඇකවුන්ට් එකක් ඔයගොල්ලොත් බලලා ගන්න. හරි, හැපි ගේ සහ සෙන්සෝගේ නම්බර්ස් දෙක තියෙනවා. ඒවලත් ගිහලා මැසේජ් එකක් දාන්න. අයියේ ඇකවුන්ට් එකක් ගන්න ඕනේ ඒවා මේවා කියලා මැසේජ් එකක් දාන්න. අනිවාර්යෙන් මැසේජ් එකක් දාලා ඇකවුන්ට් එකක් ඔයගොල්ලොත් ගන්න. සුපිරි ඇකවුන්ට් එකක් මං වගේ ගන්න. හරිද? ඉතින් දැන් මං ගත්ත ඇකවුන්ට් එක පෙන්නන්නම්කෝ. මේ තියෙන මචං මම ගත්ත ඇකවුන්ට් එක. කෙලින්ම ගේමින් විදු. හරිද? ID එක ඇවිල්ලා 32යි 64යි 94යි 363. ඉතින් ඒත් එක්කම ඔයාලට පෙන්නන්නම් මම මචං කෙලින්ම කිට් එකේම, කිට් එකේම ඔක්කොම පෙන්නන්න දෙයක් නෑ, බර සෙට් එකක් තියෙනවා. ටී-ෂර්ට් තියෙනවා 618ක්, කොහොම කොහොම බර සෙට් එකක් තියෙනවා මචං. රොයල් මාස්ක් එක තියෙනවා, මේක ඇවිල්ලා සීසන් 3. එතකොට වෙපන් පැත්තට ගියාට පස්සෙත් ආයි සුපිරි වෙපන් ස්කින් ටිකක් තියෙන්නේ. ඔක්කොම ඇවිල්ලා මැක්ස් ඒවා මැක්ස් ගන් 7ක් තියෙනවා. හරිද? එළ කිරි වෙන්නම තියෙනවා. ඇකවුන්ට් එක සුපිරි. හරිද? ෂොටියත් මැක්ස්, ඔක්කොම මැක්ස්, මාත් මැක්ස්, ඔක්කොම මැක්ස්. හරිද? හරි. ඉතින් ඕක තමයි අපේ ඇකවුන්ට් එකේ තත්ත්වය. ඇකවුන්ට් එකත් එළකිරි සුපිරි වෙන්නම තියෙනවා මචං. ඔක්කොම ගන් ස්කින්, වෙපන් ස්කින් ඔක්කොම තියෙනවා. ඉතින් මං බලාපොරොත්තු වෙන් ඉන්නවා මේ මං මේකෙන් ගහනවා දිගටම. හරිද? මං බලමු අලුතෙන් එකක් ගන්න නේද කියලා කියන්න බෑ. දැනට කොහොම හරි ගහන්නේ මේකෙන්. මේක ඇවිල්ලා පිනට හම්බෙච්ච එකක් නෙමෙයි. මේක පිනට නෙමෙයි. මේ ඉතින් මේක ඇවිල්ලා අපි සෙන්සෝ ගෙන හැපි ගෙන ගත්තේ. මං කලින් කිව්වා වගේ. ඉතින් මේ ඔයාලටත් ඇකවුන්ට් එකක් ගන්න ඕන නම් ආයිමත් මතක් කරනවා යන්න දැම්මම පල්ලෙහා තියෙනවා කමෙන්ට් සෙක්ෂන් එකේ ගෲප් ලින්ක් ටික එයාලගේ. අනිවාර්යයෙන්ම ගිහලා සෙට් වෙන්න, ගිහලා ගන්න එයාලගෙන් ඇකවුන්ට්. ඔයාලටත් සුපිරි ඇකවුන්ට් එකක් බස්ස ගන්න පුළුවන් අනිවාර්යයෙන්ම එයාලගෙන් ගත්තොත් එහෙම. පේනවනේ වාසියක් තමයි. ඉතින් මගේ ඇකවුන්ට් එක වගේ ඔයාලටත් සුපිරි ඇකවුන්ට් එකක් ගන්න පුළුවන්. MVL Happy සහ MVL Senso තමයි කරන්නේ. හරි ඉතින් ඕක තමයි තත්ත්වය මචං. එහෙනම් අපි ගිහින් එන්න. තවත් සුපිරි වීඩියෝ එකකින් සෙට් වෙමු. දැන් ඔන්න මං කිව්වා කලින් ඇකවුන්ට් එකට මොකද උනේ? මම දුන්නා. ඒක පිනට හම්බෙච්ච එකක් ඉඳ ඒක ආයෙමත් ඒගොල්ලන්ටම මම දුන්නා. හරි. ඒ ටික තමයි කියන්න තියෙන්නේ. එහෙනම් කොල්ලෝ අපි ගියා. එන්න බයි කියන්න එන්න කට්ටියට. එන්න ඇක්ටිව් ලීඩර් ගිල්ඩ් එකේ කෝ. ටක් ගාලා එන්න. ගිල්ඩ් එකේ ඇක්ටිව් ලීඩර් බයි කියන්න. බයි. එහෙනම් අපි ගියා කොල්ලෝ. බයි බයි. තවත් සුපිරින් සෙට් වෙමු.